හරි එහෙනම් අපි දැන් assignment view component එක හදමු. ඒ කියන්නේ දැන් instructor database එකට දාන assignments ටික student view කරන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. ඒකට මම මෙතන මේ t.txt කියන එක වැඩක් නැහැ. මම ඔයාලා ඒක හදලා නැති වෙයි. මම මේ නිකන් ටෙස්ට් කරද්දී හදපු ෆයිල් එක. ඒක වැඩක් නැහැ. මම ඒක දැන් delete කරන්නම්. හරි. table raw.js එක ගන්න. මෙතන අපි මුලින්ම ටේබල් එකේ rows ටික හදාගන්න ඕනේ. ඒ කියන්නේ student view වෙන ටික. හරි. එතකොට පුළුවන් මුලින්ම RCC එකක් ගහලා import react component from react ඊට පස්සේ table row එක extend කරනවා component ඊට පස්සේ render method එකේ හරි return එක දැන් ගහමු. මෙතන div ටික අයින් කරලා මම table row එකක් දෙන්නම්. ඊට පස්සේ table data එකට යනවා. හරි. මෙතන this dot props dot අපේ object එකෙන් අපි ගන්න ඕනේ course එක. ඒ කියන්නේ අපි අර මොඩල් එකේදී හැදුවනේ assignment වල තියෙනවා course එකක් තියෙනවා assignment name එක තියෙනවා ඒ වගේම deadline එක තියෙනවා. දැන් ඒකෙන් මේ object එකේ course කියන එක තමයි මෙතනින් ගන්න fetch කරලා. හරි. එතකොට td එක හරි. මෙතන තව එකක් දාමු මේ විදිහටම. table data මේකම copy කරලා ගන්නවා. හරි. අනිත් එක තමයි assignment name. හරි. අනිත් එක තමයි අපි දැම්මේ deadline. හරි. ඊට පස්සේ මේ ටික හරි. අපිට ඕන නම් මෙතන බටන් එකක් දාමු නිකන් functionality එකක් නෑ. මම නිකන් අර පොඩ්ඩක් හොඳට highlight වෙලා පේන්න to do කියලා මොකක් හරි එකක් දාමු. button class name එක දාමු. btn primary. හරි. නැත්තම් do this වගේ එකක් දාමු. හරි. හරි. ඒකේ functionality එකක් නැහැ. මම නිකන් view එක ලස්සන වෙන්න විතරයි ඒක දැම්මේ. හරි. එතකොට අපේ table data ටික හරි, table row හරි, export default table row හරි. ඒකත් හරි. ඊළඟට අපි කරන්න ඕනේ අපේ දැන් assignment list එක assignment list එක හදා ගන්න ඕනේ. assignment list එක හදද්දී අපිට පුළුවන් මෙතන RCC ගහන්න. හරි. එතකොට assignment list extend component කියලා වැටෙනවා. ඊට පස්සේ axios එක import කරගන්න ඕනේ from axios. හරි. ඊට පස්සේ අපි කලින් අතන හදාගත්ත table row එක මේකට දාගන්න ඕනේ. from dot slash table row. හරි. ඊට පස්සේ මෙතන මුලින්ම logic එක ලියලිමු. මුලින්ම construct එක ඊට පස්සේ මෙතන props කියලා දාමු. අපි දැන් කලින් අර props කියන එක සඳහන් කරා. ඊට පස්සේ මෙතන super props එන්න ඕනේ. super keyword එකත් එක්ක මෙතන පාස් කරන එක. හරි. ඊට පස්සේ අපි දැන් assignments ටික array එකට ගමු. එතකොට state එක මෙහෙම හැදෙන්නේ this dot state මෙතන assignment array එක. හරි. assignment array එක හරි. ඊට පස්සේ මෙතන එනවා component did mount. අපිට axios එකෙන් ගන්න back end එකට call එක දෙන්න පුළුවන් මෙතනින් get. එතන ඒ කියන්නේ assignments ටික අපි මේ ගන්නවා fetch කරනවා database එකේ තියෙන ඒවායින්. එතකොට මේක තමයි අපි දැන් මේ back end call එක තමයි ලියන්නේ / localhost 5000 වල assignment හරි dot then fulfill වුණා response එක තමයි ඊට this dot set state assignment එනවා response මේකෙන් එන data ටික. හරි. හරි. ඊට පස්සේ array එකක් ආවා dot catch function
err error කියලාම දාමු. එතකොට අපිට console.log එකක් දෙද හැකි error. හරි. ඊට පස්සේ දැන් අපි කරන්න ඕනේ අපේ දැන් callback function එකේ තියෙන data ටික අපි table row එකට map කරන්න ඕනේ. හරි. මම ඒකට tab row කියලා ගන්නවා. හරි. ඊට පස්සේ return කරන්න පුළුවන් අපිට this.state.assignment.map. ඊට පස්සේ function callback එක තමයි object එකයි I එක. හරි. ඊට පස්සේ return කරත් හැකි අපිට table row ඒකේ object එක object ඊට පස්සේ key එක I slash. හරි. එතකොට tab row කියන එකත් හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ render method එකට යන්න. හරි. render method එකේ return එක div එක හරි. එතකොට අපි මුලින්ම දැන් heading එකක් දාගෙනමු h1 align center assignment exam list කියලා. හරි. h2 මෙතන table එක ගමු table class name table stripe එක දෙමු table stripe එතකොට style එක margin top 20. that ඊට පස්සේ table heading එක t head එක එනවා. ඊට පස්සේ table row හරි. ඊට පස්සේ th මේ තියෙන්නේ table th sorry th හරි. table headings ටික දෙමු. එකක් තමයි course name කියලා එකක් තියෙනවා අපේ tables වල. අනිත් එක තමයි එකම copy කරලා දාමු. 2යි 3යි. course name එක අනිත් එක assignment description කියලා දාමු. assignment name එක තමයි ඉතින් description. හරි. ඊට පස්සේ අන්තිමට අපි දැම්මේ deadline. හරි. ඊට පස්සේ table row එක වැහුවා, table head එක වැහුවා. ඊට පස්සේ දැන් table body table body එකට එන්න ඕනේ මෙන්න මේක මේ function එක. එතකොට this.tab row. හරි. ඊට පස්සේ table body එක වැහුවා, table එක වැහුවා, h2 වැහුවා div. හරි. ඊට පස්සේ export default assignment list. හරි. හරි. අපි assignment list එක හදාගත්තා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ ආයෙත් හම්බ වෙමු.